ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ බිත්තර දෙකෙන් හදන්න පුළුවන් රසම රස අතුරුපසක්. පුංචි වෙලාවකදී ඔයාලට මේක හදන්න පුළුවන්. oven beater මොනවත්ම නැතිව ලිපේ හදන විදිය තමයි අද මම කියලා දෙන්නේ. මේ අතුරුපස ස්වභාවයෙන් කේක් එකක් වගේ වුණාට මේක කේක් එකක් නෙමෙයි. රසටම හදන වෙනස්ම විදිය අතුරුපසක්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක description box එකේ පුරුදු විදියටම තියෙනවා. මම දැන් මේ බෝල් එකට එකතු කරලා තියෙනවා බිත්තර දෙකක්. ඒකටම එකතු කරනවා ලුණු තේ හැඳ යටෙන් එකක්, වැනිලා තේ හැන්දක්, සීනි කෝප්ප භාගයක්. මුලින්ම මේ ටික හොඳට විස්ක් කර ගන්න. රසක් සුවඳක් නැති ඕනම තෙල් එකකින් මිලිලීටර් 100ක් ගන්න. චුට්ටු චුට්ටු එකතු කරලා මෙන්න මේ වගේ හොඳට විස්ක් කරන්න. මම දැන් ඊළඟට පොඩි යෝගට් එකකින් 3න් 2ක් විතර එකතු කරනවා. දැන් එකතු කරන්නේ ෆ්‍රෙෂ් මිල්ක් හෝ පිටිකිරි මිලිලීටර් 100ක්. මේ ටික හොඳටම විස්ක් වුණාට පස්සේ මම එකතු කරනවා රුලන් ග්‍රෑම් 170ක්. කෝප්පයකට වඩා අඩු ප්‍රමාණයක් තමයි මෙතන තියෙන්නේ. දැන් මම එකතු කරනවා පාන් පිටි ග්‍රෑම් 50ක්, බේකින් පවුඩර් තේ හැඳි 2ක්. මේ ටික දැන් ඔයාලා හොඳට හලා ගන්න. ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ වගේ එකම පැත්තට විස්ක් කරලා අපේ මිශ්‍රණය හදා ගන්න. මම දැන් මෙතන අරගෙන තියෙනවා ගල් අටේ බේකින් ට්‍රේ එක. හොඳට මෙන්න මේ වගේ තෙල් තවරලා අපිට පුළුවන් පාර්ච්මන්ට් කොලයක් දාන්න. දැන් ඒක උඩත් හොඳට තෙල් තවර ගන්න. දැන් අපිට පුළුවන් අපේ මිශ්‍රණය මෙන්න මේ විදිහට එකතු කරන්න. මම අද මේක බේක් කරන්නේ ලිපේ. ඒ නිසා අපිට පුළුවන් මේ වගේ ලොකු භාජනයක් අරගෙන මෙන්න මේ වගේ ස්ටෑන්ඩ් එකක් මැදින් තියන්න. දැන් බේකින් ට්‍රේ එක තියලා පියන වහලා අපිට පුළුවන් මේක හදා ගන්න. සාමාන්‍යයෙන් විනාඩි 20ක් 30ක් වගේ මේක බේක් කරන්න වෙනවා. මේ තියෙන්නේ හොඳටම බේක් වුණ කේක් එක. දැන් අපිට පුළුවන් මේ වගේ එළියට ගන්න. ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ වගේ සිදුරු ටිකක් හදා ගන්න. මම දැන් මෙතන අරගෙන තිනවා තද වුණු වතුර මිලිලීටර් 500ක්. ඒකටම එකතු කරනවා සීනි කෝප්පයක් විතර. කැමති නම් ඔයාලට ලුණු ටිකක් දෙහිඋච්ච ටිකක් එකතු කරන්න පුළුවන්. මේක දැන් හොඳට දිය කරලා අපිට පුළුවන් කේක් එකට උඩින් උණුවෙන්ම මේක දාන්න. හරිම ඉක්මනට මේ මිශ්‍රණය කේක් එකට උරා ගන්නවා. දැන් අපිට පුළුවන් වටේ මේ වගේ හොඳට බුරුල් කර ගන්න. දැන් මේ කේක් එක හොඳටම නිවෙන්න තියන්න. නිවුණට පස්සේ අපිට පුළුවන් මේ වගේ අනිත් පැත්තට හරව ගන්න.
කැමති නට්ස් වර්ග කැමති වියලි පළතුරු ඔයාලට දාන්න පුළුවන්. මම දැන් ඔයාලට කපලත් පෙන්නන්නම් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ හරිම මෘදුවට තියෙන හරිම රසවත් අතුරුපසක් පුංචි වෙලාවකදී හරිම ලේසියෙන් හදන්න පුළුවන්. oven beater මොනවත් නැතුව හිතුණු ගමන්ම ඔයාලට හදන්න පුළුවන්. ඉතින් ගෙදර පුංචි දරුවෝ ඉන්නව නම් එයාලා ගොඩාක්ම කැමති වේවි. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.